හලෝ ළමයි, අපි අද පරණ ක්ලිනිකල් වීඩියෝ එකක් බලමු. පරණ කියන්නේ මේක මාස 4ක් විතර පරණ වීඩියෝ එකක්. මේක අපි GMS වල ක්ලිනිකල් වලට අංගොඩ හොස්පිටල් එකට ගිය දවසක ගත්ත වීඩියෝ එකක්. මෙතන හරිනම් තව එක්කෙනෙක් ඉන්න ඕනේ. එයාට අපි ආපු බස් එක මිස් වුණා. ඉතින් එයා ටිකක් පරක්කු වෙලා ආවේ. ඉතින් අපි එයා එනකම් වාඩි වෙලා හිටියා සෙටින් එකට යන්න නැතුව. මම 7 ඉඳන් ලෑස්ති වෙලා. 7 ඉඳන් ලෑස්ති වෙලා ඇවිල්ලා කියන්න බෑ. මේ හොස්පිටල් එක හරිම ලස්සනයි. ලස්සනයි කියන්නේ හරිම කාම් වයිබ් එකක් තියෙන්නේ. මොකද මෙතන ඉන්න පේෂන්ට්ලාගේ මෙන්ටල් හෙල්ත් එකට ඒ දේවල් බලපාන නිසා මේ එන්වයරන්මන්ට් එක හරිම ලස්සනට හදලා තියෙනවා. ඔයාව මෙයාව බලන්න අර මේක පොඩ්ඩක් මෙහෙම කරන්න. එතකොට අපේ පේන්නේ බෙල්ල විතරයි. මේක හරිම පොඩි වීඩියෝ එකක්. මොකද එදා සෙනසුරාදා දවසක් අපිට සෙනසුරාදාට ක්ලිනිකල් තියෙන්නේ 12 වෙනකම් විතරයි. ළමයි මම චැනල් එකේ නම වෙනස් කරා. මුලින්ම තිබුණ නම චැනල් එකක් පටන් ගන්න හිතාගෙන දාපු නමක් නෙමෙයි. ඉතින් මට හිතුණා චැනල් එකට අලුත් නමක් දාන්න. So comment below what do you guys think about the name. මම එදා ගෙදර ගිය දවසක්. ඉතින් ගේ ඇතුළට යන්න විදිහක් නැහැ මේ හොල්මනව අත ගන්න නැතුව. So that's all for today. Comment below what you guys think about the new name and what you guys think about the video. It's a very short video. I hope you guys enjoyed it. So until we meet again, bye.